Hello, and I welcome you all to our program Let's Speak English. අයිබෝවන් මම ඔබ සැම අපේ Let's Speak English වැඩසටහනට සාදරයෙන් පිළිගන්නවා. In this program, I'm going to teach you past continuous sentences. ඉතින් මේ වැඩසටහනින් මම ඔබට ඉදිරිපත් කරන්න යන්නේ අතීත කාලයේ ප්‍රවර්තන වාක්‍යයන්. අතීත කාලේ ප්‍රවර්තන වාක්‍ය කියන්නේ අතීත කාලයේ කෙරමින් හෝ සිදු වෙමින් තිබිච්ච දේවල් විස්තර කරන වාක්‍යවලට. ඉතින් ඔබ දන්නවා past අතීත කාලය continue කියන්නේ කෙරමින් තියනවා කියන එක. ඒතර අතීතයේ කෙරමින් තිබෙන දේවල් විස්තර කරන්නයි මේ වාක්‍ය යොදාගන්නේ. හොඳින් මතක තියාගන්න දැන් ඔබ දන්නවා වාක්‍යයක් ගොඩනගද්දී මුලටම අපි ගන්නේ වාක්‍යයේ කර්තෘපදය සබ්ජෙක්ට් එක. දැන් මේ past continuous වාක්‍යවලදී අපිට යොදා ගන්න වෙනවා be verb එකක් අතීත කාලයෙන්. ඔබ දන්නවා අතීත කාලේ be verb දෙකක් තියෙනවා. was සහ were. ඒක වචන සමග was කියන වචනයත් බහුවචන සමග were කියන වචනයත් යොදා ගන්නවා. I was, he was, she was, ඒ වගේ. It was, they were, we were, you were, ඔය විදිහටයි යොදන්නේ. එතකොට ඊට පසුව මේ continuous වාක්‍යයක අනිවාර්යයෙන්ම ක්‍රියාපදයේ ing ස්වරූපයේ දී යුතු වෙනවා. ing ස්වරූපය. හරි. එහෙනම් බලමු මේ විදිහට වාක්‍ය හදන්න. අපි සරල අතීත කාල වාක්‍යයක් ගත්තොත් she did her homework. ඇය ඇගේ ගෙදර වැඩ කළා. ඇය ඇගේ ගෙදර වැඩ කළා. ඒ අපි කලින් පාඩමේ ඉගෙන ගත්ත දේ. දැන් අපිට ඒක කරමින් සිටියා කියලා කියන්න ඕන නම් අපි කතා කරන මොහොතේ යම් ක්‍රියාවක් කෙරෙමින් හෝ සිදුවෙමින් තිබුණා නම් අන්න එතෙන්දි තමයි අපි past continuous වාක්‍ය භාවිත කරන්නේ. ඒතර අපිට කියන්න ඕන ඇය ගෙදර වැඩ කරමින් සිටියා. අපි කියනවා she was doing her homework. She was doing her homework. ඔය විදියටයි වාක්‍ය ගොඩනගන්නේ. එහෙනම් I සමග was, you, we, they වැනි වචන සමග were යෙදෙනවා. he, she, it ඇතුළු ඒක වචන කර්තෘපදයන් සමග was යොදනවා. ඊට පසු අපි යොදාගන්නේ අදාළ ක්‍රියාවේ ing ස්වරූපය. I was doing මම කරමින් සිටියා. You were doing ඔබ කරමින් සිටියා. We were doing අපි යමක් කරමින් සිටියා. හැබැයි he, she, it එක්කල he was doing ඔහු කරමින් සිටියා. She was doing ඇය කරමින් සිටියා. ඔය විදිහටයි එන්නේ. දැන් අපි බලමු උදාහරණ වාක්‍ය රාශියකින් මෙය වඩාත් හොඳින් ඉගෙන ගන්න. අපි බලමු වාක්‍ය කීපයක්. මේ බලන්න. ඇය අද උදෑසන ඇගේ ගෙදර වැඩ කරමින් සිටියා. ඇය අද උදෑසන ඇගේ ගෙදර වැඩ කරමින් සිටියා. අපි කියනවා she ඇය ඒක වචනයක් නිසා was යොදා ගන්නවා. She was doing her homework this morning. She was doing her homework this morning. ඇය අද උදේ ඇගේ ගෙදර වැඩ කරමින් සිටියා. මේ බලන්න තවත් එකක්. මම ෆෝන් එක වදිද්දී පුවත්පතක් කියවමින් සිටියෙමි. මම දුරකථනය නාද වෙද්දී පුවත්පතක් කියවමින් සිටියා. එතකොට කියනවා අපි I මම සිටියෙමි කියන්නේ was, I was reading, reading. තොර ing ස්වරූපය අනිවාර්යයෙන්ම යොදන්නේ. I was reading a newspaper when the phone rang. When the phone rang. I was reading a newspaper when the phone rang. මේ බලන්න තවත් වාක්‍යයක්. මගේ අම්මා බත්තු යමින් සිටියාය. මගේ අම්මා බත්තු යමින් සිටියාය. ඒතර අපි ගන්නවා කර්තෘපදේ මගේ අම්මා. my mother ඒක වචනය නිසා was cooking rice. my mother was cooking rice. දැන් ඔබට පැහැදිලි ඇති was කියන be ක්‍රියාපදේ අපි ගන්නේ ඒක වචන කර්තෘපද සමග.
හැබැයි මේ එකම අපි යොදා ගන්නවා අර මින් කරමින් කියන ing ස්වරූපය ප්‍රධාන ක්‍රියාවේ. නැවතත් බලන්න තවත් උදාහරණයක්. ඔහු රාත්‍රිය පුරාම ඔහුගේ විභාගය සඳහා පාඩම් කරමින් සිටියේය. ඔහු රෑ පුරාම ඔහුගේ විභාගය සඳහා පාඩම් කරමින් සිටියේය. එහෙනම් he ඔහු ඒ තමයි subject එක. ඒක වචන නිසා was ගන්නවා සිටියේය කියන්නේ. he was ඔහු සිටියා studying පාඩම් කරමින් අධ්‍යයන කටයුතු කරමින්. he was studying for his exam ඔහුගේ විභාගය සඳහා all night මුළු රාත්‍රියම. මේ තවත් උදාහරණයක්. මගේ සොහොයුරා ගිටාරය වාදනය කරමින් සිටියේය. මගේ සොහොයුරා ගිටාරය වාදනය කරමින් සිටියේය. අපි කියනවා my brother, that is the subject. my brother, දැන් ඔබ දන්නවා ඊළඟට එන්නේ was. my brother was playing වාදනය කරමින් playing the guitar. my brother was playing the guitar. මගේ සොහොයුරා ගිටාරය වාදනය කරමින් සිටියේය. මේ බලන්න තවත් උදාහරණයක්. ඊයේ හවස තදින් වහිමින් තිබුණි. ඊයේ සවස තදින් වහිමින් තිබුණි. අපි කියනවා වහිනවා කියන ක්‍රියාව කරන කෙනෙක් නැති නිසා අපි ඒ වගේ වාක්‍යවලදී කර්තෘපදයේ විදිහට ගන්න it කියන වචනය. එහෙනම් අපි කියනවා it ඊළඟට ගන්නවා was it ඒක වචනයක් නිසා it was raining වහිමින් තිබුණා. it was raining වහිමින් තිබුණා heavily තදින් last afternoon ඊයේ හවස කියන්නේ last afternoon. it was raining heavily last afternoon. it was raining heavily last afternoon. මේ බලන්න තවත් උදාහරණයක්. මේ ඔක්කොම ඒක වචන කර්තෘපද සහිත වාක්‍ය. ඒක නිසා අපි was තමයි දිගටම ගන්නෙ. මේ බලන්න. අපේ තාත්තා වත්තේ වැඩ කරමින් සිටියා. අපේ පියා වත්තේ වැඩ කරමින් සිටියේය. ඒතර අපේ තාත්තා අපේ පියා our father singular subject එක නිසා was සිටියා working වැඩ කරමින්. our father was working in the garden. වත්තේ in the garden. our father was working in the garden. ඊළඟට බලන්න තවත් උදාහරණයක්. බල්ලා බුරමින් සිටියේය. බල්ලා බුරමින් සිටියේය. the dog was barking. the dog was barking. බල්ලා බුරමින් සිටියා. ඔන්න was එක්කල වාක්‍ය යෙදෙන හැටි. was යොදා ගන්නේ සිටියා කියලා කියන්න. යෙදෙන්නේ ඒක වචන කර්තෘපද සමග. මේ බලන්න බහුවචන වාක්‍ය කීපයක්. කර්තෘපදයේ බහුවචන වෙච්ච අවස්ථා. එතෙන්දී අපි ගන්නේ were කියන වචනය අර්ථය එකමයි. තිබුණා එහෙම නැත්නම් සිටියා. මේ බලන්නකෝ. ඔවුන් ක්‍රීඩා පිටියේ ක්‍රිකට් ක්‍රීඩා කරමින් සිටියෝය. ඔව්හු ක්‍රීඩා පිටියේ ක්‍රිකට් ක්‍රීඩා කරමින් සිටියෝය. අපි කියනවා they, that is the subject. ඊළඟට ගන්නවා were බහුවචන නිසා. they were playing ක්‍රීඩා කරමින් සිටියා. they own were හිටියා playing ක්‍රීඩා කරමින්. දැන් මොනවද ක්‍රීඩා කළේ කොහෙද කියන කියනවා. cricket. they were playing cricket කොහෙද? in the playground ක්‍රීඩා පිටියේ. in the playground ක්‍රීඩා පිටියේ. එහෙනම් නැවතත් බලන්න වාක්‍ය. they were playing cricket in the playground. ඔවුන් ක්‍රීඩා පිටියේ ක්‍රිකට් ක්‍රීඩා කරමින් සිටියා. මේ බලන්න තවත් උදාහරණයක්. ඔබ අද උදෑසන ගේට්ටුව අසල සිටගෙන සිටියා. ඔබ අද උදෑසන ගේට්ටුව අසල සිටගෙන සිටියා. එතකොට අපි කියනවා you ඔබ. you කියන වචනය ඒක වචනේත් බහුවචනේත් දෙකම එකක් නිසා you එක්කලා නිතරම යෙදෙන්නේ ක්‍රියාපදයේ බහුවචනය. ඒක නිසා you were කියලායි දාන්නේ. you were ඔබ සිටියා standing සිටගෙන. you were standing by the gate this morning. you were standing by the gate this morning. ඔබ අද උදෑසන ගේට්ටුව ළඟ සිටගෙන සිටියා. මේ බලන්න තවත් එකක්. ඔවුන් එන විට අපි චිත්‍රපටයක් නරඹමින් සිටියෙමු. ඔව්හු එන විට අපි චිත්‍රපටයක් නරඹමින් සිටියෙමු. එහෙනම් අපි
බහුවචනයි we ඒකල යොදනවා සිටියෙමු කියන්න were. We were watching a movie when they came. When they came. ඔවුන් එන විට. We were watching a movie when they came. ඔවුන් එන විට අපි චිත්‍රපටයක් නරඹමින් සිටියෙමු. ඊළඟ එක බලන්න. They were discussing their plans. ඔවුන්ගේ සැලසුම් ගැන සාකච්ඡා කරමින් සිටියෝය. They were discussing. Discuss සාකච්ඡා කරනවා. Discussing සාකච්ඡා කරමින්. They ඔවුන් were සිටියා discussing their plans. ඔවුන්ගේ සැලසුම් සාකච්ඡා කරමින් සිටියෝය. මේ බලන්න තවත් උදාහරණයක්. සිසුවෝ ඔවුන්ගේ විභාග සඳහා පාඩම් කරමින් සිටියෝය. සිසුවෝ ඔවුන්ගේ විභාග සඳහා අධ්‍යයන කටයුතු කරමින් සිටියෝය. පාඩම් කරමින් සිටිය කියනවත් අපි ගන්න study කියන වචනේ. එහෙනම් බලන්න. The students ශිෂ්‍යයෝ. plural subject එකක් were කියලා ගන්නවා. The students were studying. Studying studying. The students were studying for their exams. සිසුවෝ ඔවුන්ගේ විභාග සඳහා පාඩම් කරමින් සිටියෝය. මේ තවත් උදාහරණයක්. අද උදෑසන කුරුල්ලෝ ගස්වල ඉඳ ගී ගයමින් සිටියෝය. කුරුල්ලෝ ගී ගයමින් සිටිය ගස්වල අද උදේ. එහෙනම් the birds, that is the subject, plural. The birds were singing. The birds were singing in the trees this morning. The birds were singing in the trees this morning. කුරුල්ලෝ අද උදෑසන ගස්වල ගී ගයමින් සිටියෝය. මේ බලන්න ඊළඟ එක. The workers were repairing the road. කම්කරුවෝ පාර අලුත් වැඩියා කරමින් සිටියෝය. කම්කරුවෝ. The workers were repairing. අලුත් වැඩියා කරමින් සිටියා. The workers කම්කරුවෝ were සිටියා repairing. අලුත් වැඩියා කරමින් the road පාර. මේ බලන්න ඊළඟ එක. The musicians were practicing their instruments. The musicians කියන්නේ සංගීතඥයෝ. සංගීතඥයෝ ඔවුන්ගේ සංගීත භාණ්ඩ පුහුණු වෙමින් සිටියා. ඔවුන්ගේ instruments කියන්නේ උපකරණ. සංගීත උපකරණ අරගෙන පුහුණු වෙමින් සිටියා. එහෙනම් අපි කියනවා the musicians were practicing their instruments. The musicians were practicing their instruments. ඊළඟට බලන්න තවත් උදාහරණ කීපයක්. අපි දැන් ගමු බහුවචන ඒකවචන දෙකම. මේ බලන්න. මගේ මිතුරෝ සාදයේ සිනාසෙමින් සිටියෝය. මගේ මිතුරෝ my friends were laughing. My friends were laughing at the party. My friends were laughing at the party. මගේ මිතුරෝ සාදයේ සිනාසෙමින් සිටියෝය. මේ තවත් උදාහරණයක්. The two boys were fighting in the garden. පිරිමි ළමුන් දෙදෙනා වත්තේ රණ්ඩු වෙමින් සිටියා. සටන් කරමින් සිටියා. ෆයිට් කරමින් හිටියා. එහෙනම් the two boys පිරිමි ළමයි දෙන්න බහුවචන නිසා were fighting. ෆයිට් කියන්නේ ගහ ගන්නවා, සටන් කරනවා. The two boys were fighting in the garden. වත්තේ රණ්ඩු වෙවි හිටියා. ගහ ගනිමින් හිටියා. next one ඊළඟ එක බලන්න. පූසා මීයක් පස්සේ එළවමින් සිටියා. ඒතර පූසා ඒක වචනයක්. ඒකින්ද අපි මෙතෙන්දි ගන්න was කියන වචනය. The cat was chasing a rat. The cat පූසා was chasing එළවගෙන යමින් සිටියා a rat මීයෙක්ව. The cat was chasing a rat. ඊළඟ එක බලන්න. මම කාමරයට ඇතුල් වන විට විදුලි පංකා වැඩ කරමින් තිබුණා. ෆෑන් එක ඕෆ් කරන්න නැතුව ගිහිල්ලා වැඩ කරමින් තිබුණේ. එතකොට අපි කියනවා the fan was working. The fan was working when I entered the room. මම කාමරයට ඇතුල් වෙනකොට. The fan was working when I entered the room. මම කාමරයට ඇතුල් වෙනකොට ෆෑන් එක වැඩ කරමින් තිබුණා. මේ බලන්න ඊළඟ එක. The beggar was sleeping on the pavement. සිඟන්නා පදික වේදිකාව මත නිදාගෙන සිටියේය. සිඟන්නා
පදික වේදිකාව මත නිදාගෙන සිටියේය. The beggar was sleeping on the pavement. The beggar was sleeping on the pavement. සිඟන්නා පදික වේදිකාව මත නිදාගෙන සිටියේය. මේ බලන්න තවත් උදාහරණයක්. නිමල් ඔහුගේ පියාට උදව් කරමින් සිටියේය. නිමල් ඔහුගේ පියාට උදව් කරමින් සිටියේය. නිමල් was helping his father. නිමල් ඔහුගේ පියාට උදව් කරමින් සිටියා. නිමල් was helping his father. Now, here are some past continuous sentences about Vesak. Vesak පිළිබඳව කියවෙන තවත් past continuous වාක්‍ය කීපයකුත් අපි ඉගෙන ගමු. මේ බලන්න. මිනිසුන් වෙසක් පහන් දැල්වමින් සිටියෝය. People were lighting Vesak lanterns. People were lighting Vesak lanterns. ඒ වගේ තව එකක් බලන්න. බැතිමතුන් බුදු පිළිම අසල මල් පූජා කරමින් සිටියෝය. Devotees were offering flowers at the Buddha statues. Devotees were offering flowers at the Buddha statues. මේ බලන්න තව එකක්. ඇතැම් මිනිසුන් වර්ණවත් විදුලි බුබුලු වලින් වීදි සරසමින් සිටියෝය. Some people were decorating the streets with colorful light bulbs. Some people were decorating the streets with colorful light bulbs. සමහර අය වර්ණවත් විදුලි බුබුලු වලින් වීදි සරසමින් සිටියා. මේ ඊළඟ එක බලන්න. සමහර ළමුන් බැතිගී ගායනා කරමින් සිටියෝය. ඇතැම් ළමෝ බැතිගී ගායනා කරමින් සිටියෝය. Some children were singing devotional songs. Some children were singing devotional songs. මේ තවත් එකක්. ස්වේච්ඡා සේවකයින් ස්වේච්ඡාවෙන් වැඩ කරන්නන් ආහාර සහ බීම වර්ග බෙදා දෙමින් සිටියෝය. ස්වේච්ඡාවෙන් වැඩ කරන අය නොමිලේ ආහාර සහ බීම වර්ග බෙදා දෙමින් සිටියෝය. Volunteers were distributing free food and drinks. Distributing free food and drinks. Learn online English. Small group classes. 4. Beginners. School children. Office workers. Cambridge TKT for teachers. Call us on 07142473341. Or WhatsApp your detail. Now, let's come to the second part of the lesson. දැන් අපි පාඩමේ දෙවැනි කොටසට එමු. In this part, මෙම කොටසින් I'm going to teach you listening and speaking. සවන් දීමත් කතා කිරීමත් තමයි මම ඔබට උගන්වන්න යන්නේ. If you want to speak any language, ඔබට ඕනම භාෂාවක් කතා කරන්න අවශ්‍ය නම් you must first listen to it. ඔබ ප්‍රථමයෙන් මෙයට සවන් දිය යුතුයි. And this is also totally practical. ඒ වගේම මෙය සම්පූර්ණයෙන්ම ප්‍රායෝගික දෙයක්. That means you must practice speaking every day. ඒ කියන්නේ ඔබ දිනපතාම කතා කිරීම පුහුණු විය යුතුයි. So, let's start the second part of the program with our tongue twister. ඉතින් අපි පාඩමේ දෙවෙනි කොටස tongue twister එකකින් ආරම්භ කරමු. Because this will exercise your pronunciation muscles. මන්ද මේ ඔබේ උච්චාරණ මාංශ පේශි වලට ව්‍යායාමයක් ලබා දෙන බැවින්. Our tongue twister today is අද අපේ tongue twister එක තමයි මෙන්න මේක බලන්න. I've got a date at 7:45. I've got a date at 7:45. I've got a date. මේ date කියලා කියනවා ඔබ දන්නවා date කියන්නේ නම් දිනේටනේ. හැබැයි ඉංග්‍රීසියේ date කියලා කියනවා කවුරු හරි යාළුවෙකුටත්. ඒ කියන්නේ ඔබත් එක්කලා කොහේ හරි ගමනක් එක්කන් යන්න ඉන්න යාළුවට බොහෝ විට girlfriend හෝ boyfriend අපි date කියලා කියනවා. එහෙනම් බලන්නකෝ මේ වාක්‍ය කියවලා දැන්. I've got a date. මට date ඒ කියන්නේ මට එක්කන් යන්න යාළුවෙක් ඉන්නවා at 7:45. 8ට කාලක් තියා. at 7:45. ඉතින් මෙතෙන්දී වැදගත් වෙන්නේ මේ වචන එකට මේ වාක්‍ය උච්චාරණය කිරීමයි. තේරුමට වඩා. හොඳයි.
ඉතින් අපි වෙනද වගේ මේ ටන් ට්විස්ට් එකත් පුරුදු වෙමු. Please say this 5 times continuously. කරුණා කරලා මේ 5 වතාවක් එක දිගට කියවන්න. And practice this every day. ඒ වගේම මේ දිනපතාම පුහුණු වෙන්න. Until you feel comfortable. ඔබට පහසුවෙන් මේක කියන්න පුළුවන් වෙනකම්ම practice කරන්න. This way you will be able to speak English very well. මේ ආකාරයට ඔබට ඉතා හොඳින් ඉංග්‍රීසි කතා කරන්න හැකියාවක් ලැබේ. එහෙනම් බලන්න කියවමු අපි ඒක 5 වතාවක්. I have got a date at 7:45. I have got a date at 7:45. I have got a date at 7:45. I've got a date at 7:45. I have got a date at 7:45. ඔය විදිහට කියවලා හුරු කරගන්න. Well, now let's read the conversation between two friends. හොඳයි අදත් පුංචි සංවාදයක් ගම්මු යාළුවෝ දෙන්නෙක් අතර ඇති වෙච්ච. මෙහිදීත් ඔබ ඉගෙනගත්ත වාක්‍ය වගේම ඉදිරියට ඉගෙන ගන්න තියෙන වාක්‍ය වර්ග පිළිබඳවත් දැනුවත් වෙන්න පුළුවන්. හොඳයි. මුලින්ම පළවෙනි යාළුවා මෙහෙම කියනවා. I feel exhausted. මට නිකන් හෙම්බත් වෙලා වගේ දැනෙනවා. හරිම අමාරුවක් වෙහෙසක් දැනෙනවා. අධික වෙහෙසක් දැනෙනකොට අපි කියනවා exhausted කියලා. EXHAUSTED. I feel exhausted. මට නිකන් හෙම්බත් වෙලා වගේ දැනෙන්නේ. කොහොමද කියන්නේ? හොඳට කියවලා පුරුදු වෙන්න. I feel exhausted. මට හෙම්බත් වෙලා වගේ දැනෙනවා. ඒතර අනිත් යාළුවා එයා දිහා බලලා කියනවා Yes, you look unwell. ඔයාට නිකන් අසනීප පාටයි පේන්නේ. සනීප නම් well, unwell කියන අසනීපයි. You look unwell. ඔයා අසනීපෙන් වගේනේ පේන්නේ. ඔයාට අසනීපයි වගේ පේන්නේ. You look unwell. You look ඔයා පේන්නේ unwell අසනීපෙන් ඉන්නවා වගේ. ඊළඟට එයා මෙහෙමත් කියනවා. I think you should see a doctor. මං හිතන්නේ ඔයා වෛද්‍යවරයෙක් හමු විය යුතුයි. මං හිතන්නේ ඔයා වෛද්‍යවරයෙක් හමු විය යුතුයි. I think you should see a doctor. You look unwell. ඔයා අසනීපෙන් ඉන්නවා වගේ පේන්නේ. I think you should see a doctor. මං හිතන්නේ ඔයා ડોක්ටර් කෙනෙක් හමු විය යුතුයි. ඒතර ඊළඟ කෙනා කියනවා Yes, that's a good idea. ඒක හොඳ අදහසක්. Yes, that's a good idea. ඒක හොඳ අදහසක්. Your eyes are also red. ඔයාගේ ඇසුත් රතු පාටයිනේ. ඔයාගේ ඇසුත් රතු වෙලානේ. එහෙම නැත්නම් ඔයාගේ ඇසුත් රතු පාටයි. Your eyes are also red. Your eyes are also red. ඊළඟට රසනීපෙන් වගේ ඉන්න කෙනා මෙහෙමත් කියනවා. Yes, I am not even hungry. ඕවනේ මට නිකන් බඩගින්නක් දැනුනෙත් නැහැ. I am not even hungry. මට බඩගිනිත් නැහැ. ඒතකොට ඊළඟ කෙනා අහනවා මෙහෙම. Didn't you eat anything for lunch? ඔයා දවල්ට මොකුත් කෑවේ නැද්ද? Didn't කියලා පටන් ගත්තාම නැති අර්ථයෙන් ප්‍රශ්නේ. Didn't you eat anything for lunch? ඔයා දවල්ට මොකුත් කෑවේ නැද්ද? Didn't you eat anything for lunch? ඔයා දවල්ට මොකුත් කෑවේ නැද්ද? ඒතර ඊළඟ කෙනා මෙහෙම දෙනවා උත්තරේ බලන්න. No, I haven't eaten anything since this morning. නෑනේ මං උදේ ඉඳලා මොකුත් කාලා නැහැ. උදේ ඉඳලා කාලා නැහැ කියද්දී පර්ෆෙක්ට් වාක්‍ය ගන්න. අපි මේවා ග්‍රැමර් පාඩමේදී කළා. No, I haven't eaten anything since this morning. නෑනේ මං උදේ ඉඳලා මොකුත් කාලා නැහැ. No, නෑ. I haven't eaten මම කාලා නැහැ anything කිසිම දෙයක් since this morning. අද උදේ ඉඳලා මම මොකුත් කාලා නැහැ. ඒතර ඊළඟ කෙනා කියනවා then you might have a stomach issue. එහෙනම් ඔයාට මොකක් හරි බඩේ අමාරුවක් වගේ එකක් ඇත්තේ. then you might have a stomach issue. එහෙනම් ඔයාට බඩේ මොකක් හරි අමාරුවක් ඇත්තේ කියලා කියනවා. හොඳයි. ඉතින් එහෙමනම් ඔන්න අද මේ කෙටි සංවාදයත් හොඳින් මතක තියාගන්න. ඒ වගේ මේ වගේ අවස්ථාවල කතා කරද්දී මේ වාක්‍ය රටා භාවිත කරන්න. හොඳයි. ඉතින් එහෙමනම් මම බලාපොරොත්තු වෙනවා ඔබ අද පාඩමිනුත් ඉංග්‍රීසි ටිකක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් එහෙමනම් අදත් සමුගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න. ඒ වගේම මේ පාඩමට like එකකුත් දාලා මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි ලබන සතියේත් යලිත් වතාවක් Let's Speak English වැඩසටහනත් සමග ඔබ හමුවට එන බලාපොරොත්තුවෙන් අදට සමුගන්නවා. Goodbye and good luck.